සුබ දවසක්. සරලවම කිව්වොතින් මේක ලස්සන වැඩක්. මේ ලස්සන වැඩේ ඔයාලා ඕනම කෙනෙකුට කරන්න ඕන වෙන්නේ මෙන්න මේ Claude AI. ඒ නිසා ඔයා එන්න ඕන මුලින්ම Claude AI වලට. Claude AI වලට ඇවිල්ලා කරන්න ඕන දේ මම කියන්නම්. කියන දේ කෙරුවට පස්සේ පළවෙනියට මේ වගේ රිසල්ට් එකක් ඔයාට ගන්න පුළුවන් වේවි. මෙතනට ආවොතින් රයිට් මෙන්න මෙතනට ආවොතින් මට ඕන ටයිම් එක මේක ඇතුලේ සිලෙක්ට් කරන්න පුළුවන්. As example මේ විදිහේ ටයිම් එකක් සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට now කියන එක උඩ ක්ලික් කරාට පස්සේ සම්පූර්ණයෙන් මේ කැල්කියුලේටර් එක වෙනවා. මේ විදිහට මෙතනින් කැල්කියුලේටර් එක වෙනවා වගේම මම ආවොතින් මෙතනට. මෙතනත් තියෙනවා ඒ වගේ වැඩක්. මෙන්න මේකේ තියෙන දේවල් මම වෙනස් කරද්දින් ඔයාට පේනවා ඇති සම්පූර්ණයෙන් මෙන්න මේ තියෙන හැම ෆන්ක්ෂන් එකක්ම ඔටෝමැටිකලි මෙන්න මේක ඇතුලේ චේන්ජ් වෙන්න පටන් ගන්නවා. ඔයාට පේනවා ඇති මේ හැම ෆන්ක්ෂන් එකක්ම ඔටෝමැටිකලි චේන්ජ් වෙනවා. ඒ කියන්නේ මෙන්න මේකේ තියෙන මේ හැම ෆන්ක්ෂන් එකක්ම 100ට 100ක් වැඩ කරනවා. 100ට 100ක් වැඩ කරනවා වගේම මෙන්න මේ විදියට ෆන්ක්ෂන් වෙන මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක මෙන්න මෙතන මට available code කියන ඔප්ෂන් එක. ඒ කෝඩ් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කළොතින් මට පුළුවන් ඒ කෝඩ් එක කොපි කරගන්න. මේ විදියට ෆන්ක්ෂන් වෙන මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එකේ කෝඩ් එක මම මෙතනින් කොපි කරගෙන as example අපි කියමුකෝ blogger.com එකට ඇවිල්ලා මෙතනින් කොපි කරගත්ත මේ ප්‍රෝග්‍රෑම් එක මම මෙතන රන් කළොතින් මෙන්න මේ විදිහට ඒක ඇතුලෙත් මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක හොඳටම රන් වෙනවා. මේ තියෙන මේ ප්‍රෝග්‍රෑම් එක බ්ලොගර් එකේ එක්සැම්පල් එකක් විදිහට රන් කරාට පස්සේ ඔව් වැඩේ හොඳයි. වැඩේ හොඳයි ඉස්සරහට යන්න කලින් ඊළඟ ස්ටෙප් එකේදී යන්න ඕන Google එකට. Google එකට ගිහිල්ලා ඔයා ටර්ම්ස් දෙකක් මුලින් සර්ච් කරන්න. පළවෙනි ටර්ම් එක විදිහට ඔයා සර්ච් කරන්න sleep calculator. ඔව් සර්ච් කරලා පළවෙනි රිසල්ට් එකම ඕපන් කරලා බලන්නකෝ. මෙන්න පළවෙනි රිසල්ට් එක එක පේජ් එකයි තියෙන්නේ, වෙන මොනවත් නෑ. මේ ටික විතරයි තියෙන්නේ. ඕන විදිහට මෙන්න මෙතන තියෙන එක චේන්ජ් කරලා මෙන්න මෙතනින් බෙඩ් ටයිම් එක කැල්කියුලේට් කරන්න කිව්වොත් ඒක කැල්කියුලේට් වෙන එක විතරමයි මෙතන තියෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේක මොනිටයිස් කරලා තියෙන්නේ. මොනිටයිස් කරලා තියෙනවා වගේම තමයි මේ වෙබ් පේජ් එකට මේ වෙද්දිනුත් ට්‍රැෆික් එක 1.3 මිලියන් එනවා. ඒ විතරක් නෙමෙයි 103ක් ගිය මාසේ අප් වෙලත් තියෙනවා. ඒ විතරක් නෙමෙයි Google එකට ඇවිල්ලා ඕනේ නම් සර්ච් කරන්න පුළුවන් snow day calculator. Search කරලා බලන්න මේ විදිහේ කැල්කියුලේටර් එකක් අවේලබල්. මෙතන ඇවිල්ලා ඔයා ඩීටේල්ස් ටික දීලා කැල්කියුලේට් කරලා බලන්න. ඒ වගේම මේකත් මේ වෙද්දි මොනිටයිස් කරලා තියෙනවා නම් මම කියන්නේ වැඩේ ලස්සනයි. ඔයා ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලන්න ඇනලයිස් කරලා බලන්න. මේ වෙද්දින් ඔයා දන්නවා වෙබ්සයිට් එකක් කරන්න පුළුවන් වුණොතින් එන විසිටර්ස්ලත් එක්ක අපිට පුළුවන් ඒ වෙබ්සයිට් එක ඇතුළේ ඇඩ් රෙවෙනියු එක ජෙනරේට් කරන්න. As example මේ වෙබ්සයිට් එක මොනිටයිස් කරලා තියෙන්නේ. ඒ වගේම මේ වෙද්දින් මිලියන 1.3ක් මාසෙට විසිට් කරනවා. මිලියන 1.3ක් මාසෙට විසිට් කරනවා නම් අපිට ඇසියුම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේකේ කැල්කියුලේට් කරලා බලන්න පුළුවන් මිලියන 1.3ක් මාසෙට එනවා නම් අවුරුද්දට ඩොලර් 50,000කට එහා earn කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එක ඇතුලේ ඇඩ් රෙවෙනියු එක විතරක්. ඇඩ් රෙවෙනියු එක විතරක් ජෙනරේට් කරන්න පුළුවන් වගේම හොඳම වැඩේ, රයිට්, හොඳම වැඩේ තමයි මෙන්න මේ වගේ කැල්කියුලේටර් එකක් ඔයාට ක්‍රියේට් කරගන්න ඕන වෙන්නේ මෙන්න මේ වගේ AI tool එකක් විතරයි. Claude එකට ඇවිල්ලා මම මුලින්ම ඔයාට පෙන්නුවා මෙන්න මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක්. මේ මොකද්ද? මේ තමයි ස්ලීප් කැල්කියුලේටර් එක. ස්ලීප් කැල්කියුලේටර් එක සම්පූර්ණයෙන් ක්‍රියේට් කරේ මෙන්න මේ Claude එකෙන්. ඔයාට බලන්න පුළුවන් මං එයාට කමාන්ඩ් කරලා තියෙන්නේ මෙච්චරමයි කමාන්ඩ් එක විදිහට දීලා තියෙන්නේ. කමාන්ඩ් එක විදිහට මේ විදිහට මේ ටික දුන්නාට පස්සේ මෙයා සම්පූර්ණයෙන් ඒ කැල්කියුලේටර් එක ක්‍රියේට් කරනවා. ඒ වගේම තමයි දෙවෙනියට මං ඔයාට පෙන්නුවා මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක්. ඒ මොකද්ද? ඒ තමයි snow day calculator එක. ඒක ක්‍රියේට් කරගන්න ඕන වෙලා මම දුන්නේ කමාන්ඩ් එක මෙච්චරයි. හැබැයි එයා මට ඒ කැල්කියුලේටර් එක ක්‍රියේට් කරලා දෙනවා. එතකොට අපිට කැල්කියුලේටර් එක ක්‍රියේට් කරගන්න එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් AI ඇවිල්ලා තියෙන නිසා AI වලින් ඒ කැල්කියුලේටර් එක අපිට ක්‍රියේට් කරගන්න පුළුවන්. AI වලින් බය නැතුව කැල්කියුලේටර් එක ක්‍රියේට් කරගන්න රීසන් එක තමයි කැල්කියුලේටර් කියන මෙන්න මේ ටර්ම් එක වැඩියෙන්ම සර්ච් කරන්න USA වලින්. ඒ විතරක් නෙමෙයි මම මේක එක්ස්ප්ලෝර් කරලා බලනවා කීවර්ඩ්. කීවර්ඩ් ලොකු ප්‍රමාණයක් අවේලබල්. කීවර්ඩ් ලොකු ප්‍රමාණයක් අවේලබල් වගේම මේ කීවර්ඩ් ලිස්ට් එකේ කීවර්ඩ් ඩිෆිකල්ටි එක අඩු ලිස්ට් එක මම ෆිල්ටර් කරලා බලනවා. ඒ ලිස්ට් එකෙත් ලොකු ප්‍රමාණයක් අවේලබල්, ලොකු සර්ච් වොලියුම්ස් අවේලබල් කීවර්ඩ්. යන්නකෝ ඔයා කමෙන්ට් සෙක්ෂන් එකට. කමෙන්ට් සෙක්ෂන් එකේ මං ඔයාට මෙන්න මේකේ තියෙන පළවෙනි කීවර්ඩ් 1000 ඔයාට දීලා තියෙනවා. ඩවුන්ලෝඩ් කරගන්න.. ඩවුන්ලෝඩ් කරගෙන ඊළඟ ස්ටෙප් එකේදී Claude එකට ගිහිල්ලා මං කළා වගේ කමාන්ඩ් එක දීලා ඔයා බලන්නකෝ ඔයාගේ කැල්කියුලේටර් එක මෙයා ක්‍රියේට් කරලා දේවි. එතකොට මෙන්න මේ විදිහට මේ ඉල්ලන කැල්කියුලේටර්ස් ටික ඔයාට පුළුවන් වුණොත් මෙයාලා මේ විදිහට එකක් දීලා තියෙනවා. කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාට පුළුවන් ඔයාගේ වෙබ්සයිට් එක ඇතුලේ ඕන තරම් කැල්කියුලේටර්ස් දෙන්න. කැල්කියුලේටර්ස් දුන්නොත් විසිටර්ස්ලා USA වලින් ගෙන්න ගන්න පුළුවන්. රීසන් එක වැඩියෙන්ම සර්ච් කරන්නේ USA වලින්. එතකොට මෙන්න මේ කීවර්ඩ් ටික අරගෙන මේ කීවර්ඩ් වලට රිලේටඩ් වෙන විදිහේ කැල්කියුලේටර්ස් ටික ඔයාට පුළුවන් වුණොත් ඉතින් ඔයාගේ වෙබ්සයිට් එක ඇතුළට ගේන්න. ඔයාගේ වෙබ්සයිට් එකට ඊසිලි ට්‍රැෆික් එක ගෙන්න ගන්න පුළුවන්. ඒකේ අවසාන රිසල්ට් එක විදිහට ඔයාගේ ට්‍රැෆික් එකත් එක්කන් ඔයාට ඇති වෙනකන් සල්ලි හොයන්න පුළුවන් කන්සෙප්ට් එකක් තමයි කැල්කියුලේටර්ස් කියන්නේ. ඔව්, කැල්කියුලේටර්ස් ටිකේ කීවර්ඩ් ටික දීලා තියෙනවා නම් කැල්කියුලේටර්ස් ටික ඔයාට මෙන්න මේ වගේ AI tool එකක් ඇතුළේ ක්‍රියේට් කරගන්නත් පුළුවන් නම් අද කරන්න ඕන මොකද්ද? අද කරන්න ඕන තවත් ඔයා ස්ටඩි කරන්න, ස්ටඩි කරලා තමන්ගේ බ්ලොග් එක ලොන්ච් කරලා නැත්තම් ඒ බ්ලොග් එක ලොන්ච් කරන්න කැල්කියුලේටර්ස් වලට රිලේටඩ් වෙන විදියට. ඔය බ්ලොග් එක ලොන්ච් කරන්න යද්දින් වැඩේ තේරුම් ගන්න බැරි නම් කිසි ප්‍රශ්නයක් නෑ. මෙන්න මේ බ්ලොගින් මාස්ටර් කෝස් එක ඇතුලේ තියෙනවා තමන්ගේ බ්ලොග් එකක් ඇතුලේ සල්ලි හොයන්න යද්දින් යන්න ඕන ප්‍රොසෙස් එක ස්ටෙප් බයි ස්ටෙප්. දන්නේ නැත්තම් මෙතනින් ලර්න් කරන්න ප්‍රොසෙස් එක. මොකද මං හැමදාම කියනවා මම යන්නේ ප්‍රොසෙස් එක. මගේ ප්‍රොසෙස් එකේ දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක තමන්ගේ බ්ලොග් එක. පළවෙනියට මම රෙකමන්ඩ් කරන්නේ තමන්ගේ YouTube channel එක. දෙවෙනියට බ්ලොග් එක රෙකමන්ඩ් කරද්දී තුන්වෙනියට රෙකමන්ඩ් කරන්නේ සෙලින්. සෙලින් වල drop shipping, stock asset selling business එක Amazon KDP, Alibaba එකෙන් ඉම්පෝට් කරලා රීසේල් කරන ප්‍රොසෙස් එක කතා කරලා තියෙනවා. සෙලින් ළඟට රෙකමන්ඩ් කරන්න සෝෂල් මීඩියා ස්ටේබල් කළ යුතුයි. සෝෂල් මීඩියා ස්ටේබල් කරනවත් එක්කම ෆ්‍රීලාන්සින් වලට යා යුතුයි. මෙතන 5 Upwork වල අනිවාර්යෙන් වැඩ කරන්න ඕන. ඒ වගේම තමයි මේ ස්ටෙප් එකට එද්දී නොත් ස්කිල් නැත්තම් ස්කිල් ඩෙවලොප් කරගන්න ඕන. ස්කිල් අතරට Canva, AI video creation, Illustrator, Photoshop, WordPress, video editing, SEO, Excel. ලස්සන ස්කිල් සෙට් එකක් හදලා තියෙනවා. ස්කිල් නැත්තම් ස්කිල් ඩෙවලොප් කරගන්න. ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT හරහා සල්ලි හොයන විදියත් කතා කරලා තියෙනවා. මේ දේවල් මේ වෙද්දීන් දන්නේ නැත්තම් ඔයාට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එකෙන් ගියොත් අද මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න. මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙද්දී ඔයාට හම්බ වෙනවා life time access, life time WhatsApp support එක, ඒ වගේම 100% ගැරන්ටිය. 100%ක් මම ගැරන්ට් කරනවා මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට එන ඕනම කෙනෙක් අනිවාර්යෙන් එන ඒරියා එක ඇතුලේ සල්ලි හොයන තැනට ගේනවා. ඒ විතරක් නෙමෙයි, කරන්න ඕන දේ තේරෙන්නේ නැත්තම් කරලා හිර වෙලා ඉන්නවා නම් පර්සනලි මං ඔයාට ගැලපෙන ප්ලෑන් එක හදලා දෙන්නම්. ඒ ප්ලෑන් එකට වැඩ කරලා බලන්න, ෆේල් වුණොත් රෙස්පොන්සිබිලිටි මම ගන්නවා. ඒ ඔපචුනිටිස් ගන්න. මේ හැම එකටම ඇක්සස් කරන ලින්ක් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අවైలබල් නම් දන්නේ නැති දේවල් තියෙනවා නම් එතනින් ලර්න් කරන්න. එතනින් ලර්න් කරලා මේ වැඩේ පටන් ගන්න. මේ වැඩේ පටන් ගත්තොතින් ඔයාට පුළුවන් effortlessly ඔයාගේ වෙබ්සයිට් එක ඇතුලේ ඉන්කම් ජෙනරේට් කරන්න. තීරණේ කාටද බාර? තීරණේ ඔයාට බාරයි. ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඕන ප්‍රශ්නයක් තිබුණොතින් ඔයාට පුළුවන් කමෙන්ට් කරන්න, නැත්නම් ඩිරෙක්ට් මැසේජ් එකක් දාලා අහන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් පොඩි කමෙන්ට් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉන්න පුතේ. මේ මොනාද? මේ රියල් ඔන්ලයින් බිස්නස්. මම හිතනවා ඔයා වැඩේ කරයි..